sorry මේකක් ඊළඟෝ මේ ඒ කියන්නේ ලංකාවේ commercial industry එක කියලා කියන්නේ මම හිතන්නේ මම පෞද්ගලිකව විශ්වාස කරන මාර dangerous industry එකක් මේ substance එක බොහොම විනාශ වෙන නමුත් වෙන රටවල් වල ඉන්නවා උදාහරණයක් විදිහට පිලිපීනේ බ්‍රිලන්ත මෙන්ඩෝසා අවුරුදු 15ක් විතර commercial industry එකේ ඉඳලා එයා film වලට ඇවිල්ලා හිතා ගන්න බැරි film කරා. ඒ commercials මම ගොඩක් බලලා තියෙනවා. ඒතරම visually මම වාගේ fan කෙනෙක්. මම හිතන්නේ මේ ප්‍රියන්ත මලවිනියද ගොඩක් වැඩ කළා දෙන DOP ඉතින් හරි beautiful frameworks but මම හිතන්නේ ඔයා කැමරා එක අතට අරගෙන මේකේ treatment එකට යනකොට මේ මට ටිකක් ඇත්තටම හිතා ගන්නත් අමාරුයි. ඒ වාගේ තියෙන මේ approach එක. මම හරි ආස දෙයක් මම හිතන්නේ ලංකාවේ අපි මේ financially මේ budgets එක්ක ලොකු ප්‍රශ්න කතා කරනවානේ. ඉතින් මේකේ අර ඔයා මම දන්නේ මට ආපු feeling එකක් ඔයා අර white lens එක ගොඩක් පාවිච්චි කරනකොට ඒකේ හරිම slight surreal ගතියක් එනවා බොහොම slight surreal එකක් එක feeling එකක්. ඒක මම ගොඩක් enjoy කරපු දෙයක් film එකේ ඒ composition ඔක්කොම ගත්තාම මම හිතන්නේ ඊට වඩා චන්දනිය අක්කා මේ ප්‍රියන්ත ඒගොල්ලෝ කිව්වා වගේ මම හිතන්නේ screen play එක නම් මේ unbelievable මම හිතන්නේ unbelievable මේ detail මට හිතා ගන්න බෑ අතර මේ scene එකෙන් scene එක මේ grip එක තියාගන්න මේ මට මම සාමාන්‍ය මේ පොඩි short note එකක් ගහනවා මේ ඒක ගහන්න බිම බලන්න බෑ ඇත්තටම අමාරුයි ඒක ගහන්න මොකද මේ something there ඒක very interesting මේ මම හිතන්නේ අපි ඉගෙන ගන්න ඕන දෙයක් මාත් ඇතුළුව මගේ ස්ක්‍රිප්ට් එකෙත් මම දැකපු අඩුපාඩු තියෙනවා මමත් ඇතුළුව මම හිතන්නේ මේ පොඩි කැරක්ටර්ස් වලට මේ කම්පවුන්ඩ් කරලා කන්සර්න් කරන එක බොහොම කැටි කරලා චූටිම කැරක්ටර් එකක පවා මේ ලොකු ආත්මයක් තියෙනවා. එයා නිකන් ඇවිල්ලා යන කෙනෙක් නෙවෙයි. එයා ලොකු ජීවිතයක්. එතකොට මම හිතන්නේ මේ සියල්ල ඉතාලම ඉන්ටරෙස්ටිං මම දැන් මට මතක් වුණා ඇරසොයිසා වගේ ෆිල්ම් එකක් මම හරි ආස එකක් මේ හර්බර්ට් රජිත් පීරිස්ගේ තාමාස ෆිල්ම් එකක්. මම 90 දශකයේ මේකට සමාන කරනවා නෙවෙයි මම නමුත් හොඳ කොමඩි ෆිල්ම් ආවා. මම හිතන්නේ මේක කොමඩි කියන්න බෑ තම හරිම very serious එක පැත්තකින් very political මේ ඉතින් මම හිතනවා මේ හරිම simple අර ලංකාවේ එක කාලයක් තිබ්බ එක ජාතිය ෆිල්ම් එන්නේ ඔක්කොම එක ජාතිය ෆිල්ම් මේ ඊටම සන්තෝෂයි මේ පරම්පරාවේ සහ මේක මම හිතන්නේ ideologically ගොඩක් කතා කරන දේවල් තියෙනවා. මේ මැරිච්ච නැති කෙනෙක් ආයි දිගටම ජීවත් වෙන එක සහ මම හිතන්නේ මේකේ twist ගත්ත විදිහ මුලින්ම මිනි පෙට්ටියත් එක්ක මේ මුලින්ම මේ මෙයාගේ මේ නැගපු එකත් එක්ක ඊට පස්සේ මේ මට ටිකක් කියන්න අමාරු නෑ ඊට පස්සේ මිනි පෙට්ටියේ ප්‍රශ්නේ ඊට පස්සේ අර ගෑනු කෙනා එන එක unbelievable මේ මාව ක්‍රිටික් කෙනෙක් විදිහට බාර ගන්න එපා ෆෑන් කෙනෙක් විදිහට බාර ගන්න. Thank you. Thanks a lot. That's so nice. Thank you. We have a question here in the front row. Hi, Mr. Namur. Okay, for me, throughout the film, my attention didn't like go anywhere. I was like literally hooked to the screen. That was very impressive. My question is, what is your creative process is like? Because, like, you know, did you have this thought on a fine day, like, you know, a man is dying and like, you know, died, but like, what happened if his penis is erected? Or like, you know, how did you develop this script? Because throughout the script, from Kamala character or the mistress was, I really felt like, you know, that's a break, like, you know, interval, like, oh, what's going to happen next? Also, throughout the film, I also felt like I had these two questions. How did this happen? And what's like, you know, what's going to happen like later? So my question is, how did, like, you know, what's your first creative thought and how did you like develop your process? Initially, that's what I said, like I was working on a serious subject. Very serious one with again a mother. It was very tough for me to come out of it. So suddenly I thought about it. I want to make something very simple at the same time political and simple, not very heavy subject. So suddenly I came out with this idea. I have no idea how it came. So yeah, came up. Yes, exactly. So the idea was there. Then quickly the writing process for me is like I quickly finish my scripts. I don't work a lot because if I start working on my script for a long time, I'll get bored. And I always make sure that I collect all my ideas and I finish it very soon, like 10 days or a week or something that because and I also believe direction and script writing is very subjective. For your information, I studied filmmaking in States, and there's a point after first year or something we have to second year we have to select our elective like then I don't want to study direction. I wrote an email to Ashok
to ask what should I do, because I wrote my concern because I don't believe in teaching, writing or directing. Then he said the same thing. Don't do that. Do you like camera? Do the camera thing. He replied me with an email. So I studied cinematography. So for me, the writing process is like I don't plan a lot. I just write, and I ask opinion from certain people, like my wife and certain my good friends are there. Then I ask my opinion, like because everyone's point of view, the way they think, even now you can put lot of added details are there. We can add lot of things. Each one is different from one another. So their point is different. So I've seen like a lot of young filmmakers, they go to the script writing lab. I'm not saying it's bad. It's very subjective. I met one of friends. Remember, like she said, okay, this script, the character, the mentor said to kill the character. Then she killed. Again, she went to another script like that mentor said, make the character crippled, like is anti. Then again that character died again. Again she went to another script lab, and so but she loved it. So for me it's very unrealistic. A person should know who they are, what they are, and the writer should know exactly what they are writing. Not like some mentors advising to kill the characters, but it's very subjective because that person loves that. So if you ask that person, so you have to pick your style of writing and what side of, there's nothing correct and wrong in filmmaking. That's what I want to say. So the whole thought process is like, I suddenly wrote the script, then I showed her, she loved it, then we did only two weeks or 2 weeks of pre-production. 2 weeks of pre-production, quick. Can I ask you? Am I clear to your question or am I deviating? No, you are right, but I'm like, my question is, what's your first thought? Like, how did you like develop, like not the process, but like the first thought, like, hey, like this can be a script. Like, how can I? So that like that's part. I think it's intuition, or suddenly you get ideas from everywhere. Sometimes newspapers or like one-liners, or suddenly you get an idea overnight, or in a dream, or even like it's very subjective. And quickly once you get a knot, then you can write. It comes out naturally. Thank you. දැන් මේ සිනමා පටේ සම්පූර්ණයෙන්ම වස්තු බීජය වෙලා තියෙන්නේ නග්නත්වයේ පුරුෂ ලිංගික නග්නත්වය. මේ තේමාව කරගන්නේ කිසියම් මනංකල්පිත තත්වයක් තුලද නැත්නම් වෛද්‍ය සාධක හදාarලාද ඔබතුමා? මේ වගේ සිද්ධිය මම රිසර්ච් කරලා බැලුවා. සිද්ධිය ඇවිල්ලා තිනවා මෙච්චර දඟලන්න ඕනේ ඇත්තටම. ඒගොල්ලන් so it's you can for creative liberty you can ටිකක් අපි බොරු කියන්න පුළුවන් ෆිල්ම් එකෙන්. ගොඩක් logically වෙන්න ඕනේ නැහැ. logically එම පුළුවන්. ගොඩක් even සමහර cases තියෙනවා ගොඩක් මේකින් තියෙනවා. hang කරනකොට ඒ blood flow වෙලා ඒක erect වෙලා එහෙම ගොඩක් ඒවයි prison hanging states වල තියෙනවා. එහෙම වුණත් මෙච්චර මේ ෆිල්ම් එකෙන් කරන වගේ එච්චර එකක් ලොකු ඉෂුව එකක් නෙමෙයි. ඒක කොහොමද අපිට මැනේජ් කරගන්න පුළුවන්? Thank you. Right, at the back, Shanal, yes. First of all, පොදුවේ මම කියන්න ඕනේ it's a super film. ලංකාවේ සහ පොදුවේ ගත්තහම සිනමා ඇතුලේ අමාරුම කැලලක් තමයි කොමඩි කියලා කියන්නේ. මිනිස්සු අඬවන්න ලේසි කියලා මම හිතනවා. මිනිස්සු අඬවන්න හරි easy. ඉමෝෂන් එක එළියට අරගෙන මිනිස්සු අඬවන්න එක පට්ට ලේසි වැඩක්. මිනිස්සු හිනස්සන එක තමයි ඇත්තටම අමාරු. මිනිස්සු හිනස්සන්න ගිහිල්ලා එතකොට ඒ හිනස්සීම හරියට සිද්ධ වුනේ නැති වුණාම ජෝක් එකක් වීම තමයි අපි දකින්නේ ගොඩක් වෙලාවට. කොමඩි පැත්ත ලංකාවේ හරි හිඟන තත්ත්වයක තියෙන්නේ. ලංකාවේ කොමඩි කියන කැලල අහුවලා තියෙන ඉතාලම සුළුතරයකට විතරයි. ඉතාලම අතිශය සුළුතරයකට විතරයි. මම හිතනවා ලංකාව ඇතුලේ නමුත් හරියට නිලය අල්ලගත්තොත් එක්ස්ප්ලෝර් කරන්න පුළුවන් කැලලක් තමයි මේ ඩාර්ක් කොමඩි, බ්ලැක් කොමඩි කියලා කියන්නේ. ඒකෙත් මේ ඒෂියන් රීජන් එකේ අපි ඉන්නේ මේ සවුත් ඒෂියන් රීජන් එකේ තියෙන ඩාර්ක් කොමඩි පොඩ්ඩක් ඩිෆරන්ට්. ඒ කියන්නේ අපි ගත්තොත් ස්නැච් වගේ ෆිල්ම් එකක් ගත්තොත් මේක තියෙන හොලිවුඩ් බේස් ඩාර්ක් කොමඩි එකට වඩා අපේ තියෙන දැන් රාජන් ඩීකේ කරන ගන්ස් ඇන්ඩ් බුලක්ස් වගේ වැඩක් ගත්තොත් එතකොට මීට අවුරුදු 10කට 12කට කලින් ආව දෙල්ලි බෙලි වගේ වැඩක් ගත්තොත් එහෙම ඒ තියෙන ඩාර්ක් කොමඩි කවරේ ටච් කරන්න පුළුවන් කෑල්ල. සහ මම හිතනවා ඇත්තටම ලංකාව රටක් විදියට ගත්තත් අපි දන්නවා රියැලිටි ලංකාව කියන්නේ ඩාර්ක් කොමඩියක්.
ඒක නිසා ලංකාවේ අපිට ඕන තරම් මේ plots හොයාගන්න පුළුවන්. ඉස්සෙල්ලා මට ලොකු ප්‍රශ්නයක් තිබුණා අර කලින් සහෝදරී කතා කරනකොට ඇත්තටම මම අහන්න හිටියේ කොහෙන්ද මේ plot එක ආවේ කියලා. නමුත් හිරණ්‍යාගාවේ උත්තරේ තිබුණා අපි මේක කරේ මේ අරගල කාලේ කියලා. හරියටම හරි රට මැරිච්ච වෙලාවේ නෙළුම් කුරුණ කෙලින් තිබ්බේ. ඒක තමයි මම හිතන්නේ plot එකටම ආපු හොඳම plot එක මාරු වෙන්නේ නැත්තේ සමහරට ඒ දේවල් පේන්න ගත්ත හින්දා වෙන්නේ නැති ඊළඟට. ඇඩ්වර්ටයිසින් කාර්යයක් ෆිල්ම් වලට යන සහ ෆිල්ම් කාර්යයක් ඇඩ්වර්ටයිසින් වලට එම කියන එක දෙකක්. ඒ දෙක කියව ගන්න එක පොඩ්ඩක් අමාරු වැඩක්. දැන් ඊළඟෝ ඇඩ් ෆිල්ම් තැන ඉඳලා ෆීචර් ෆිල්ම් තැනට ඇවිල්ලා තියෙනවා. මම දන්නේ නැහැ ඉස්සරහට ඔයාලට ආයෙත් ඇඩ්ඩයක් කරන්න පුළුවන් වේද කියන එක. ඒ කෙසේ වෙතත් මම හිතනවා මේක සිද්ධ විය යුතුව තිබුණු වැඩක්. It was a good thing that you took that shift and now you became this movie director. හොඳ අනාගතයක් බලන්න පුළුවන්. කියන්නේ cinema of tomorrow කියන එකට හොඳ බලාපොරොත්තුවක් දෙන්න පුළුවන් වැඩක්. casting super වගේ ෆොටෝ DOP වැඩේ සුපර්. විශේෂයෙන් මතන මිනි පෙට්ටිය වටේ තිබිච්ච කල බැගෑනිය ටච් කරපු හැටි, මිස්ට්‍රස් ගේ වයිෆ් ගේ තියෙන රියැක්ෂන් එක, ඊට පස්සේ අර ඒ මිස්ට්‍රස් දැන් තාත්තා නැති හින්දා පොඩි පුතා ඒ මිස්ට්‍රස් ගේ ඔපචුනිටි එක එතන බෙනිෆිට් එක ගන්න දඟලිල්ල ඒ ඔක්කොම මැද්දේ මිනි පෙට්ටි සාප්පුවේ මයි මැනේජර් පෙට්ටිය පරිස්සම් කරන හදන එක it was cleverly done. clever work. සහ ඇත්තටම සුබපතනවා casting සියල්ලම top notch. හැම එක්කෙනෙම ඒ network එකක් විදිහට දැලක් විදිහට හැම කෙනෙක්ම තමන්ගේ homework එක තමන්ගේ වැඩ ටික අරන් වෙත් තියෙනවා. ඒකේ සාර්ථකත්වය තමයි මේ පේන්න තියෙන්නේ. සහ irony එක තියෙන්නේ අපි වෙන්දර තරංගනීකේ තමයි මේක අපි බලන්නේ cinema of tomorrow තියෙන අත මාර්තාන සිනිසිටි එකට ඇවිල්ලා තියෙනවා. අන්තිම ෆිල්ම් එක ටෙන්ටිගෝ වෙලා තියෙනවා. අපි මෙතනින් එළියට බහිනකොට අපි හැම කෙනෙක්ටම බලා ගන්න පුළුවන්. තාත්තා මරුණත් නෙළුම් කුරුණ ගෙලින් තියේවි ඉස්සරහට කියන මෙසේජ් එකක් අරගෙන අපිට මෙතනින් එළියට බහලා යන්න පුළුවන්. Thank you. Thank you, Sunal. Up next, Mr. Kannangara, at the back there. ඔය ඉතින් මම දැන් හැමෝටම වගේ මම දැන් අලුත් මේ සතුටු දාලවන චිත්‍රපටියක් සහ මම දැන් තේමාව දැන් ලංකාවේ සිනමාවේ මම හිතනවා මම ඇත්ත බලාපොරොත්තු සහගත මොකක් සිනමා තේමාව සහ මේ ජොනරස් වලට අලුත් පරම්පරාව යමින් ඉන්නවා. මම හිතන්නේ ඒක ඊටාම වැදගත්. මොකද අර එක තැනක සිනමාව මම කියන්නේ සිනමාවේ අදහස් ලෝකයේ ඉදිරියෙන් තියෙනවා. මම කියන්නේ පරණ සිනමාවේ. නමුත් මම හිතන්නේ වඩා සංකීර්ණ සමාජයක අපි දැන් ඉන්නේ. ඒකට ඒකට හරියන තේමාවන් ගොඩක් සමාජය තුළම තියෙනවා. ඒකට මේක මම හිතන්නේ විශේෂම දකුණු ඉන්දියාව මම හිතන්නේ අපිට ආසන්නම මේ සිනමා ඉන්ඩස්ට්‍රි එක ඇතුළේ ගත්තොත් ඒකේ තියෙනවා දැන් අර මම හිතන්නේ කාර්තික් මේ සුබුරාජ් ගැන කිව්වෙ ඉඳලා මේක ගන්න ඉඳලා මම යාගේ පට්ට ෆෑන් කෙනෙක්. දැන් මම ජිගර් දණ්ඩ වගේ ෆිල්ම් එකක් මහාන් වගේ ෆිල්ම් එකක් ඊට පස්සේ කුමාර රාජා ත්‍යාගරාජන්ගේ ෆිල්ම් මම හිතන්නේ මම හිතන්නේ නිව් වේව් එකක් තියෙනවා. ඒ නිව් වේව් එකට මම හිතන්නේ තේමාව වෙන්නේ මේ වගේ ඒවා. රයිට්. එතකොට මම හිතන්නේ ඒක මේකේ තිබුණා. මම හිතන්නේ යාට මම හිතන්නේ මේක සෙට් වෙන්නේ නැත්නම් මේක හැපිනස් එක. ඒ කියන්නේ අපි හරිම ඇල්මරුණු පවුල් මිනිස් සම්බන්ධතා හරිම ඒකාකාරී ජීවිතය ඇතුලේ අර වයසට ගිය තාත්තාගේ ඇතුලේ මම හිතනවා මේ හැපිනස් එක. ඒකේ ලිංගිකත්වයේ සංඥාව ඇතුලේ ගත්තා. ඒක ලිංගිකත්වයේ සීමාවක් ඇතුලේ ඒ හැපිනස් එක නැත්නම් ඒක එකම සෙලින් ඩියෝන් එකම DVD නිල් සිනමාව ඊට පස්සේ බීම මත්පැන් බීම එකෙන් ලැබෙන ෆ්ලෙෂ් එක හරි ඊට පස්සේ අපිට තියෙන රාගික ලෝකය ඩිජිටල් කාම ලෝකය ඒක තමයි රිෆ්ලෙක්ට් කරන්නේ ස්තුතිය අන්තිමට ඒක ඔක්කොම යාගේ එක්ස්ප්‍රෙෂන් තියෙනවා. ඒක තමයි මම හිතන බෝතලේ තියෙන එක ඉතින් මම හිතනවා ඒක අර මොකද ටැමිල් නිව් වේව් එක අල්ලන්නේ ඒ අඬනේ තරාර මේ යටිපෙළෙන් ඒ සිනමාව අල්ලන්නේ අපිට සාමාන්‍ය පේන එකට වඩා තියෙන වින්දනය. ඒක අපි කොයිතරම් ඒක රිප්‍රෙස් කරලා තියෙනවද? මේ වින්දනය මේ අපේ ජීවිතය කොයිතරම් මලානික කරලා සමාජය නිද්‍රාශීලී කරනවා මේ කෑල්ල නැති නිසා. ඉතින් අපිට ඒ වෙනුවට විනෝදය තියෙන්නේ නිකන් විපරීත විදියට. මම හිතනවා ඊට වඩා මේක පෙන්වනවානේ අපිට ජීවිතය වෙනස් කරගන්න. ඒක අපේ තියෙන ඇල්මරුණු නිකන් හරිම නිෂ්ක්‍රීය මිනිස් සම්බන්ධතා නිකන් පෙරලිකාර විදියට වෙනස් කරන්න. මම හිතනවා අර එන්ජොයිමන්ට් ෆැක්ටර් එක ඒක හරි වැදගත්. ඒක අපි අල්ලන විදිහට ඒක සිනමාවේ තිබුණා. නමුත් මම මේක දකින එක ප්‍රශ්නයක් තමයි අර මම හිතන්නේ ඒක වෙන්න පුළුවන්. මේකේ සමහර මම හිතන්නේ ඒක කොමඩි පැත්තේ සමහර අපි හිතමු සමහර දෙබස් මම හිතනවා අර සාමාන්‍ය විහිළුව උත්පාදනය කරන්න අර සිටුේෂන් එකෙන් එළියට දාපුවා තිබුණා කියලා. රයිට් ඒක සිටුව අර මම හිතන්නේ කෞශලක් කිව්වා කියලා මේ සිටුේෂන් එක තමයි කොමඩි කියන්නේ. මම හිතන්නේ ඒකේ ඉඳලා බැලුවා මම හිතන්නේ සමහර පොඩි ලීප්ස් තිබුණා කියලා. ඒ සමහර වචන නිකන් ඒක මම හිතන්නේ ඒක මට හිතන්නේ පුද්ගලිකව මේ ඒක නිකන් හිනස්සන්න අපිට නිකන්
ඒ සිටුේෂන් එකට එහා ගිහිල්ලා නිකන් එවැනි අත්තදා බැලීම් මේ එවැනි අවස්ථා තිබුණා. මම හිතන්නේ ඒක ඉතින් මම හිතන ආයේ චිත්‍රපටි සමස්තය ඇතුලේ ගන්න ඕනේ. නමුත් මට හිතිච්ච ඒවා නිකන් ඒවා ඕනේ නැහැ වගේ ඒවා. නිකන් සාමාන්‍ය අපි ගත්තොත් නිකන් අපි ටෙනීගේ බන්දුගේ විහිළු වලට මම ආසයි. නමුත් අර මම හිතන්නේ ඕකේ යන මේ චිත්‍රපටියේ තියෙන ආඛ්‍යානය නැත්නම් නරේෂන් එක යන විදිහත් එක්ක සමහර ඒවා නිකන් මම too much නිකන් එහෙම තිබුණා. මම මේ අඩුපාඩු කියලා කියන්නේ මට හිතිච්ච ඒවා. මම මේ කියන්නේ මේ අඩුපාඩු වෙන ආයෙ ෆිල්ම් එක හදන්න කියලා අදහසක් නෙමෙයි. මෙතන දෙවෙනි එක අර මේක තිබුණා පොඩි අර මේල් අර වින්දන කලාපය හරි. නමුත් මේකේ පොඩි තිබ්බා මේ මන්ද මේල් ගේස් එකක් ටිකක්. හරි. අපි ගත්තොත් දැන් අපි පුරුෂ ලිංගය ගැනීම කිසි ගැටලුවක් නැහැ. නමුත් අර පුරුෂ ලිංගිකත්වයේ ගැන තියෙන මොකක්ද පිරිමියන්ට තියෙන දැක්මම තියෙන්නේ ගැහණිය ගැන. يعني ගැහණිය පුරුෂ ලිංගය ගැන හිතන වැත්තේ මෙහෙමයි කියලා. රයිට්. මෙන්න මේක නැවත ගැහණුන්ට ආරෝපණය කරලා තිබුණා වගේ එකක්. ඉතින් මම හිතන්නේ ඒක ටික වෙනස් වෙන්නත් තිබුණා කියලා. ඒක මම කියන්නේ අර අන්තිමට කියන දිල්හානිය ඇවිල්ලා කියන එක නෙමෙයි. ඒක හොඳයි. ඒක මරු. රයිට්. දිල්හානියට පුළුවන් වුණා අර වයසක ඇල්මරුණු පිරිමියව අවදි කරන්නේ ගැහණියට පුළුවන් සලිඩියොන්ට පුළුවන්. ඒක ලස්සන වැඩක්. ඒක මරු. නම් ඒක නේ කියන්නේ. මම කියන්නේ අර ටිකක් තිබුණා අර නිකන් පිරිමි නිකන් ගැහණිය නිකන් පිරිමියගේ අරක ලොකුයි. හරි මේක මරු මේක අපරාධ ව්‍යාග්‍රයක දුන්න අරක මාරයි ඒක මේ වුන්නේ නැහැ කියන එක මම හිතනවා ඒක ස්ත්‍රිය පිරිමියාගේ ලිංගිකත්වයේ දකින දැක්ම නෙවෙයි කියලා. රයිට්. ස්ත්‍රිය පිරිමියාගේ ශිෂ්ණය දිහා දකින දැක්ම නෙමෙයි පිරිමියාගේම ලිංගිකත්වයේ දිහා ස්ත්‍රිය ආරා දකින දැක්මයි. ඔන්න ඕක මම හිතනවා මට එහෙම ආව ගැටලුවක්. මම අරකට කැමතියි සනිල් ලියෝන් සහ දිල්හානි විසින් අර වයසක ඇල්මරුණු පිරිමියාව මිනිසෙක් බවට නැත්නම් ප්‍රමෝදයේ මිනිහෙක් බවට පත් කරපු සංඥාව අවසානයේ ඒක පට්ට. Thank you. Thank you, Mr. Ramandu. May Patrick, thank you, sir.